යාළුවනේ ඉතින් යාළුවනේ මිසයිලයක් යවනවා ඒ අපි මිසයිල් යවලමු. යමුනේ. කොහෙට කොහෙට ඇයි දන්නේ නෑ. ගෙට ගියොත් අම්මට සිරි වෙනවා. හරි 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 හරි. මට ගෙට ගියා මට හිතුණානේ. ගෙට ගියානේ යාළුවනේ. යාළුවනේ 100 කෙනෙක් ඉන්නවා ගෙට ගියා යාළුවනේ ගල සාහු කර. අවුලක් නෑ අවුලක් නෑ. අනිත් අය පත්ත කරමු. මේක නම් උඩ යයි වගේ උඩ යන්න ඕනේ. මේක අනිත් පැත්තට අරුව නැත්තම් ගෙට යනවා. මට සිරි මිසයිල් මෙන්න අම්මා එනද වෙනවනේ යාළුවනේ කොහොමද කියලා. ඉතින් ඔයාලා පළවෙනි රැඳිලා ඉන්න. ඉතින් යාළුවනේ පළවෙනිදා රැඳිලා ඉන්න. පළවෙනිදා සෙට් වෙමු එහෙනම් ආයේ. හෙටත් බලමු ඉතින් හෙට සෙට් වෙමු ආයේ සෙට් වෙනවද කියලා බලමු. හෙට හරි අනිද්දා හරි. 30 කරා තමයි කොහොමද සෙට් වෙන්නේ. වෙනවද නේ? එහෙනම් අපි yeah, let's go. Bye bye.